අයිබෝන් අපේ චැනල් ඇත්ත එක්ක වෙලා ඉන්න හැමෝටම අද අපි තවත් අලුත් පාඩමක් කරන් ඉන්නේ මේකත් නිතරම පාවිච්චි වෙන එකක් මේකෙන් අපි බලන්න මේ ඩෝන්ට් සහ ඩසන්ට් පාවිච්චි කරන විදිය මේක පාවිච්චි වෙන්නේ සාමාන්‍යයෙන් කරන දේවල් ගැන කතා කරනකොට ඒ කියන්නේ පුරුද්දක් හැට කරන දේවල් හැබැයි ඒකේ නෙගටිව් වචන නෙගටිව් වාක්‍ය ගැන කියන්නේ ඒ කියන්නේ කරන්නේ නැහැ කියන අර්ථයෙන් කියනකොට ඒ කියන්නේ මේ වෙලාවේ කරන්නේ නැහැ කියන එක නෙමෙයි පුරුද්දක් හැට කරන්නේ නැහැ කියන එක don't පාවිච්චි වෙන්නේ මොනවත් එක්කද doesn't පාවිච්චි වෙන්නේ මොනවත් එක්කද කියන එක තමයි ඉතින් ප්‍රශ්නේ තියෙන්නේ. ඒක අපි මේකෙන් කතා කරනවා. ඉතින් ඉවරනකම් බලන්න. ඊළඟට channel එකට subscribe කරන්න. අනිත් අයටත් බලන්න හොඳයි කියලා හිතනවා නම් share කරන්න. like එකක් දාන්න. ඊළඟට ඔයගොල්ලන් comment එකක් ඔයගොල්ලන්ගේ අදහස comment කරන්න. හරි. දැන් බලමු අපි මේ don't doesn't කොහොමද එන්නේ කියලා. දැන් don't ගත්තොත් එහෙම මෙහෙම. I don't, you don't, they don't, people don't, girls don't ඔහොම කියලා එනවා. ඒ කියන්නේ මේකේ තියෙන ලක්ෂණ මේකයි බහුවචන තමයි එන්නේ. දැන් I කියන එකත් බහුවචනයක් විදිහට මේකෙදි ගන්න පුළුවන්. ඉතින් don't එන්නේ එතකොට බහුවචනත් එක්ක කරන්නේ නැහැ කියන අර්ථයෙන් තමයි දැන් මෙතනදී කියන්නේ. දැන් බලන්න I don't work in a school. මම ඉස්කෝලේ වැඩ කරන්නේ. එතකොට don't work. හරි. I don't work. ඒක තමයි මෙතන ප්‍රධාන වාක්‍යය. මම වැඩ කරන්නේ නැහැ කියන්නේ. හරි. in a school කියලා කියන්නේ ඉස්කෝලේක. I don't travel. I don't travel කියන්නේ මම travel කරන්නේ ගමන් කරන්නේ by bus. හරි. බස් එකේ යන්නේ නැහැ කියන්නේ. We don't speak English. We don't speak. කියන්නේ අපි කතා කරන්නේ නැහැ. අපි කතා කරන්නේ ඉංග්‍රීසි කියන්නේ. හරි. speak කියන කතා කරනවනේ. එතකොට we don't. දැන් මේකේ තේරුම් ගන්න ඕන දේ තමයි I. හරි. බහුවචනයක් හරි આવුත් කෙලිම don't තමයි කියන්නේ. ඊට පස්සේ ක්‍රියාපදේ infinitive form එකෙන් තමයි යන්නේ. ඒ කියන්නේ මොකුත් වෙනසක් මොකුත් නැහැ. නිකන් තියෙන විදිහටම දාන්න. speak තමයි. they don't live in නිගම්. ඒගොල්ලෝ මීගමේ නෙමෙයි ජීවත් වෙන්නේ කියන එක. මීගමේ ජීවත් වෙන්නේ නැහැ. ඒකයි කතාව. කියන්නේ ඒගොල්ලෝ මීගමේ නෙමෙයි ජීවත් වෙන්නේ. ඊළඟට you don't work hard. ඔයා මහන්සිලා වැඩ කරන්නේ නැහැ. you don't work කියන ඔයා වැඩ කරන්නේ නැහැ. ඒතර hard කියන්නේ දැඩිව කරනවා මහන්සිලා කරනවා වගේ අදහසක් තමයි තියෙන්නේ. you don't work hard කියන ඔයා මහන්සිලා වැඩ කරන්නේ නැහැ කියන එක. people don't think differently. people don't think කියන්නේ මිනිස්සු හිතන්නේ. ඒ think කියන්නේ හිතනවට නේද don't think කියන්නේ හිතන්නේ. differently කියන්නේ වෙනස් විදිහට. මිනිස්සු වෙනස් විදිහට හිතන්නේ නැහැ කියන එක තමයි මේකෙන් කියවෙන්නේ. My kids don't learn in St. Anne's school. My kids දැන් මගේ ළමයි don't learn ඉගෙන ගන්න නැහැ in St. Anne's school. St. Anne's school එකේ ඉගෙන ගන්නේ නැහැ කියන එක. My grandparents are teachers. My parents are teachers. හරි. මගේ parents ලා teachers. දෙමව්පියෝ teachers ලා. They don't teach in a government school. ඒගොල්ලෝ උගන්වන්නේ නැහැ. don't teach කියන උගන්වන්නේ නැහැ. in a government school. රජයේ පාසලක උගන්වන්නේ නැහැ කියන එකයි. තේරුණා නේද? මම හිතන්නේ මේක දැන් මේ බහුවචන આવුත් ඉතින් don't ඒකයි තියෙන්නේ. දැන් චතුමෙන් පහන්දි don't play volleyball. චතුමිසා පහන්දි volleyball ගන්නෑ. they don't play චතුමෙන් පහන්දි play volleyball. ඒගොල්ලෝ volleyball ගහනවා. චතුමෙන් පහන්දි play volleyball. they don't play netball. ඒගොල්ලෝ netball ගහන්නේ. හරි. My friends don't meet on Friday. මගේ යාළුවෝ මුණ ගැහෙන්නේ on Friday. සිකුරාදාට මුණ ගැහෙන්නේ. They meet on Sunday. ඒගොල්ලෝ මුණ ගැහෙන්නේ ඉරිදාට. They meet කියන්නේ ඒ මුණ ගැහෙනවා. හරිද? TV channels don't broadcast quality teledramas. don't broadcast. මේ ඒගොල්ලෝ broadcast කරන්නේ නැහැ. ප්‍රචාරය කරන්නේ නැහැ, විකාශය කරන්නේ නැහැ quality teledramas. හොඳ teledramas විකාශය කරන්නේ නැහැ. They have only cheap ones. ඒගොල්ලෝ ගාව තියෙන්නේ බාලියෝ විතරයි. He doesn't දැන් මේගොල්ලෝ මේ දැන් ඒක වචන දැක්කොත් දැන් ඒක වචන આવුත් මෙහෙම he doesn't, she doesn't, my son doesn't ඔය වගේ. doesn't කියලා තමයි කියන්නේ. හරි. ඒක වචන આવුත් එහෙමයි. එතකොට බහුවචන આવුත් don't ඒක වචන આવුත් doesn't. my mother doesn't work in a private company. My mother doesn't work කියන වැඩ කරන්නේ නැහැ. මේක තමයි ඔයාලට මතකද ඔයගොල්ලන්ට මේ
present simple එක කරනවා කියද්දි ඒක වචනයක් ආවොත් එතන works කියලා ඒ වගේ එන ක්‍රියාපදයකට s එකක් ආවා. දැන් මේ doesn't දැම්මම පස්සේ s එක නැති වෙලා යනවා. හරි. my mother doesn't work. ඔහොමයි වැඩ කරන්නේ. she collects stamps. she collects stamps. එයා එකතු කරනවා මුද්දර එකතු කරනවා. collect කියන එකතු කරනවා. she කියන එක වචනින්ද collect කියන වචනෙට s එකක් දාලා දෙනවා. ක්‍රියාපදයට s එකක්. she doesn't have many hobbies. එයාට hobbies ගොඩක් නැහැ කියන එක. my son likes cartoons. මගේ පුතා කාටුන් වලට ආසයි කියන එක. හරිද? like කියන්නේ ඒක වචනේ. my son කියන්නේ ඒක වචනේ. ඒතකොට like කියන එකට s එකක් එනවා. හරිද? he doesn't like teledramas. එයා teledramas වලට ආස නැහැ. telenaut වලට ආස නැහැ කියන එක. he lives in Colombo. he lives in Colombo. ඔහු ජීවත් වෙන්නේ කොළඹ. but he doesn't like it. නමුත් ඔහු ඒකට ආස නැහැ. හරි. ඉන්නේ ජීවත් වෙන්නේ කොළඹ. නමුත් එයා ඒකට ආස නැහැ කියන එක. එතකොට අපි බලමු තව single subjects ආපුවම කොහොමද එන්නේ කියලා. හරි. දැන් he, she, it, my friend, your father, the sun, water, etc. ඔය වගේ තමයි තියෙන්නේ. everyone likes cousin. හැමෝම cousinට කැමති. but they don't like Paul. ඒගොල්ලෝ කැමති නෑ Paul. දැන් බලන්න everyone කියන එක හැබැයි මෙහෙමයි. ඒක ඒක වචනය හොඳ. ඒ everyone කියන ඉංග්‍රීසි වල ඒක වචනය. everyone, anyone, no one, someone වගේ ඔය සෙට් එකම ඒක වචනය. එතකොට like කියන එක ඒක වචන ක්‍රියාපදයක් හැටියට තමයි දාන්න වෙන්නේ. එතකොට s එකක් එනවා. හරිද? but they don't like Paul. එතන ඒගොල්ලෝ කැමති නෑ Paulට. my boss appreciates me. මගේ boss මාව අගය කරනවා. appreciate කියන්නේ අගය කරනවා. my boss appreciates me. මාව අගය කරනවා. he doesn't scold anyone. doesn't scold කියන්නේ බයින්නේ. scold කියන්නේ බයිනවා. හරි. doesn't scold කියන්නේ බනින්නේ නැහැ anyone. කිසිම කෙනෙක්ට බයින්නේ නැහැ. she understands me. understand කියන්නේ තේරෙනවා කියන එක නෑට තේරෙනවා. එයාට මාව තේරෙනවා. she doesn't get upset. එයා upset ගන්නෑ. upset ගන්නවට කියන්නේ get upset කියලා. හරි. එතකොට doesn't get upset කියන්නේ upset ගන්නෑ. චමත්කා speaks English very well. චමත්කා හොඳට ඉංග්‍රීසි කතා කරනවා. speak කියන කතා කරනවා. හරි. she doesn't miss her practice. එයාගේ practice එක එයා miss කරන්නේ. doesn't miss කියන්නේ miss කරන්නේ. හරි. she knows me. එයා මාව දන්නවා. no කියන එකට s එකක් දාන්න වෙනවා. she එක වචනේ. but I don't know her. මම එයාව දන්නේ නැහැ. Mr. George travels by car. හරි. Mr. George travels by car. කාර් එකේ තමයි ගමන් යන්නේ. he doesn't use public transport. එයා doesn't use කියන්නේ use කරන්නේ. public transport කියලා කියන්නේ පොදු ප්‍රවාහන සේව. හරි. ඉතින් එහෙනම් මේක ඉවර වෙනකම් බැලුවට thank you ඔයාලට. ඉතින් මේකේ ඔයාලට ඒක හොඳයි කියලා හිතනවා like එකක් දාන්න, comment එකක් දාන්න ඔයගොල්ලෝගේ අදහස්. ඊළඟට subscribe කරන්න. තව කෙනෙකුට බලා ගන්න share කරන්න. ඉතින් අපි මේ quick video එක මම හිතනවා මේකෙන් ඔයගලන්ට ප්‍රයෝජනක් වෙන්න ඇති කියලා. ඉතින් එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙමු.